you saw. Leaving. තාම බලලා නැත්නම් මේ සිනමා පටිය අදම නරඹන්න. I'm Sonakshi Rawat. I'm playing the character of Balli. Hope you like it and thank you so much for coming on a Tuesday. I know it's a busy day for everyone and we are really overwhelmed with all the response and most of the days it's house full. If you all enjoy the movie and love it, please spread the word. Adre, Bhumastuti, and also Skant couldn't come, so he sent my brother-in-law Ganesh instead. So over to him. ඉතින් සමහර අද නැහැ. ඒ කියන්නේ කන්සුලර් රපාන කැරක්ටර් එක අද ලංකාවේ නැහැ. ඉතින් මට සහභාගී වෙන්න සිද්ධ වුණා ඔයාලා වෙනුවෙන්. මම තමයි මේකේ ගණේෂ් කැරක්ටර් එක කරන්නේ. ඒ කියන්නේ යාගේ සහෝදරයා. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩාක් ආසාවෙන් මේ ෆිල්ම් එක එනකම් බලාගෙන හිටියා. හැමෝම එන්ජොයි කරන්න අපි ඉලි ඉන්නවා. ඔයාලගේ ප්‍රතිචාර ආදරය අපිට ලබා දෙන්න. ලස්සන ෆිල්ම් එකක්. එන්ජොයි. Bhumastuti. Thank you. Okay, ma'am. Now you saw. Leaving. She's leaving, man. It's okay. I will be back for the 50th day, 100th day, 200th day. So it depends on how much you watch the movie. Yes, you should watch movie like again and again and again and again and tag her also, huh? Tag Kadira Divya Raja, Samar Vermani, Sonakshi, and there's a Hashan Rathnayake and so many, Harini and so many. So you should tag and send her message. She will reply and I will. she will. So yes, yes. So all the best, ma'am. And this will be a rocky movie. And he is the biggest fan of Kadira Divyaraja. He's watched the movie 4 times now. Yeah. Like I watched it 1 time. And he watched it 4 times. Wow. Thank you so much. Thank you for visiting Sri Lanka. And so you already told about Sri Lanka many times. And just one line, but about Sri Lanka, like 3 words. 3 words. I will just say. Pramuma Adare Sri Lanka. Best. Thank you so much. Thank you. Hari, I think, මේ තමයි God Ganesh Kadira Divya Raja Movie එකේ ඉතින් Hashan Rathnayake අයි
ඉතින් කොහොමද අයියට එන රෙස්පොන්ස් එක මේ මූවි එක අයියට මුලින් ඔව් ඇත්තටම මේක මගේ පළමුවන සිනමා නිර්මාණය සෙන්සර්ගේ. ඉතින් විශේෂයෙන්ම මේ කැරක්ටර් එක මට ගොඩාක් වටිනවා. ඒකට හේතුව තමයි මමත් ගොඩක් අදහන කැරක්ටර් එකක්. ඒ වගේම ලෝකේ ගොඩාක් බැතිමතුන් ඉන්නවා මේ කැරක්ටර් කොට එකතු වෙලා. ඉතින් ගණේෂ් කියන්නේ එහෙම කැරක්ටර් එකක්. ඉතින් මට ඒ කැරක්ටර් එකට පනපවන ලංකාවේ මම තේරියපත් වෙන එකට මම හිතන්නේ මම පෞද්ගලික ගොඩාක් සතුටු වෙනවා. ඉතින් ප්‍රතිචාර ගොඩාක් එනවා. මේක මගේ පළමුවන සිනමා නිර්මාණයත් එක්ක. ඉතින් මොකද අර ගණේෂ් කියන කැරක්ටර් එකට මිනිස්සු ගොඩාක් ආදරය කරනවනේ. බැතිමතු පිරිසක් ඉන්න නිසා විශේෂයෙන්ම ලැබෙන ප්‍රතිචාර ගොඩක්. ඒ කියන්නේ මට හරිම සතුටුයි. මම හිතුවෙත් නෑ මේ තරම් ගොඩක් ප්‍රතිචාර ලැබෙයි කියලා. ඉතින් හැමෝටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මොකද මේ ප්‍රතිචාර තමයි මට වටින්නේ මගේ ඉස්සරහා ගමනට. ඉතින් හැමෝටම ගොඩාක් ආදරෙයි. මේ ෆිල්ම් එක බලලා නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න ළඟම තියෙන සිනමා හලට ගිහිල්ලා හැමෝටම ආරාධනා කරනවා. මල්ලි වලට ගොඩාක් ස්තුතියි. අනිවාර්යයෙන්. ඉතින් කොහොමද මාර රෙස්පොන්ස් එක? ඒ කියන්නේ දැන් හවුස් පිට හවුස් යනවා. ඉතින් හිතුවද මෙහෙම එකක් කියේ? ඇත්තටම හිතුවේ නැහැ. මොකද මමත් පොඩි ඩවුට් එකකින් මේ ෆිල්ම් එක මිනිස්සු අතරට කොහොමද යයිද කියන එක ගැන. ඉතින් මේ වෙද්දි දින කිහිපයක් දැන් ගත වෙලා තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. මම හිතන්නේ අපි ෆිල්ම් හෝල්ස් වලට යනකොට එහෙම ගොඩක් මිනිස්සුන්ගේ ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. ඒ කියන්නේ මම හිතන්නේ මිනිස්සු ගොඩක් ආදරෙන් මේ වෙද්දිම වැළඳගෙන ඉවරයි කියන එක තමයි ඒකට කියන්න තියෙන්නේ. ඉතින් ඉස්සරහටත් බලන්න. මම හිතන්නේ මේ කතාවට ගොඩාක් මිනිස්සු ආදරේ අර මම කලින් කිව්වා වගේ කතරගම දෙවියන් නිසා ගන්න දෙවියන්ට බැතිමතුන් විශාල පිරිසක් වෙනවා. ඉතින් අපේ ලංකාවේ විශේෂයෙන්ම ගොඩක් දෙනා බලාගෙන හිටියේ මේ ෆිල්ම් එක කවද්ද රිලීස් වෙන්නේ කියලා. ඉතින් ඔන්න රිලීස් වෙලා තියෙනවා. හැමෝටම නැවතත් කියන්න තියෙන්නේ තාම බලලා නැත්නම් මේ සිනමාපටය අදම නරඹන්න. ඔබට තියෙන ගැටලු රාශියකට විසඳුම් ගොඩක් මේ සිනමාපටය රහා දිගහැරනවා කියලා අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. අනිවාර්යයෙන් ඔයාලත් බලලා අනිවාර්යයෙන් හෂාන් රත්නායක Facebook හරි Instagram ඉන්න ටැග් කරන්න ඉන්න අයියේ. ඉතින් අනිවාර්යයෙන් කියන්න ඔයාලගේ මොන පර්සනල් ආදරේ ප්‍රතිචාරය අපිට ගොඩාක් වටිනවා. මට විතරක් නෙමෙයි මේ සිනමාපටයට සම්බන්ධ වෙන සියලුම නළුලියන්ට අධ්‍යක්ෂකතුමාට එතකොට නිෂ්පාදකතුමාට ගොඩාක් වටි අදහස් ඉතින් හැමෝටම ආරාධනා කරනවා සිනමාපටය බලලා අපිට ඔබේ අදහස දක්වන්න. අන්න ඒක. ඉතින් all the best අයි. ඉතින් ඉස්සර වැඩ වලට all the best.
දැන් Kadira Divyaraja එකපාරට සර්ප්‍රයිස් හරි සර්ප්‍රයිස් කියන්නේ පැය දෙක තුනකට කලින් තමයි මීටප් එක තියෙනවා කියලා කිව්වේ PVR එකේ අද අඟහරුවාද වෙලා 70% 80% අතර ඔක්කොමන්සි එකක් තියෙන. ඒ කියන්නේ සීට්ස් නැත්නම් ඒ කියන්නේ 100ක්ම සීට් 100ක් නම් සීට 80ක්ම එක සීට් 80ක්ම බුක් කියලා. ඒක තමයි ඔක්කොමන්සි කියන්නේ ඒ දන්නේ දෙයක් කියන්නේ. ඉතින් අඟහරුවාද වෙලා අනිවාර්ය ෂුවර් කොමන් සෙන්ස් රාදා ඉරිදා සිකුරාදා අවසුල නැහැ. ඒක සාමාන්‍ය දෙයක් මේ මූවි එක. මොකද මේ මූවි එක මාර ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හිතා ගන්න බැරි ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. හරිද? මිනිස්සු ඒ කියන්නේ හොයන මාර්ගතර ෆිල්ම් එක මේක මොකද්ද මේ ඇයි මේ කොච්චර සුපිරියක්ද කියලා හොයනවා. බැලුවට පස්සේ රෙස්පොන්ස් එක ඔයාලට හැමතැනම මගේ එකෙත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා Kadira Divyaraja Facebook page එකෙත් බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝගේ YouTube channel එකෙත් බලා ගන්න පුළුවන්. මෙයාලගේ කියන්නේ Sonakshi singh rawatගේ Samar Vermaniගේ Instagram වලත් බලා ගන්න පුළුවන්. එයාලා ස්ටෝරි දානවා. එයාලා ටැග් කරන්න ඔයාලා ෆිල්ම් එක බලනවා නම් ඒව I think මාර ට්‍රෙන්ඩ් එකක් නේ. මාර ට්‍රෙන්ඩ් එකක්. කියන්නේ ගොඩ කාර්යයක් වාසේ කියන්නේ සුපිරි ට්‍රෙන්ඩ් එකක් දැක්කේ. කියන්නේ ගුත්තිලික ගියා. ඒක හරි. නෝට මං කියන්නේ අර ස්පන අපිට නිකන් ඕගාලා යනවා වගේ ට්‍රෙන්ඩ් එකක්. ඒක මරුවා මේ ට්‍රෙන්ඩ් එක සුපිරියක්. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි සිද්ධ වුනේ. ඒක දැන් ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා දැන් එකකින් කට් කරලා බීප් එකක් දාලා තමයි මේ කතා කරන්නේ. ඉතින් ලස්සනට සිද්ධ වුණා අදත් PVR එකේ අද සමර් හිටියේ නැහැ සමර් රට ගියා. ඊට පස්සේ හැබැයි Sonakshi ගියේ නැහැ. Sonakshi rawat is here. ඉතින් එයාත් දැන් යනවා රට. ඉතින් ඒ වුණාට තාම ඉතුරු කාස්ට් එක තාම ගිහිල්ලා නැහැ. එයාලා අපේ රටේම තමයි ඉන්නේ. අපේ රටේ කට්ටිය තමයි ඉන්නේ. Hashan Rathnayake තමයි ඇවිල්ලා ඉන්නේ. ඒ තමයි God ගණේෂ් කැරක්ටර් එක රඟපාන්නේ. ඉතින් දැක්ක නැත්නම් ඔයාලා Kadira Divyaraja නිකරින් බොන්නා හරි මිස්සුනා වගේ හිතනවා නම් එහෙම ගිහිල්ලා බලන්න. ඔයාලට ඔය මූණ ඔයාලට සුපිරියට හොඳට බලන්න පුළුවන් ලස්සනට. ඉතින් ස්පෙෂල් කැරක්ටර් එක රඟපාන්න ලේසි නෑ. ඉතින් තව ගොඩක් කට්ටිය ඉන්නවා. Harini අක්කා ඉන්නවා. Nilmini Tennakoon ඉන්නවා. Roshan pilapitiya ඉන්නවා. Charith Abeysinghe ඉන්නවා. කී දෙනෙක් ඉන්නවද? ඉතින් ඒ කට්ටිය තාම ගිහලා නෑ. යාළගේ Meetup එකක් සෙට් වෙන්න පුළුවන්. Maybe. ඒ කියන්නේ තාම කන්ෆර්ම් මුකුත් නැහැ. එන්න පුළුවන් කොහේ හරි කොතන හරි මම ඉතින් මගේ කමියුනිටි පෝස්ට් එකෙන් බලන්න නිකන් ඔයාලා Kadira Divyaraja Facebook එකේ follow කරන්නේ නැත්නම් මගේ channel එකේ මම post එකක් විතර හරි දානවා. කොහොමද දානවා මම මේ meetups. දැන් මේක නම් හදිස්සියේ තිබුණේ. කියන්නේ එකපාරට තිබ්බේ. ඒ නිසා තමයි මටත් වැඩි මමත් මගේ ඔය මේ අද තියනවා කියලා කියන්න පැයකට දෙකකට කලින් මගෙන් කමෙන්ට් එකක් දාලා තේව මගේ කෙනේ ආයි තියේද කියලා මම කිව්වා මම දන්නේ නැහැ තියේද කියලා. දැන් මේ මේකක් ආයි ඉතින් මට ඉතින් දැන් කරගන්න දෙයක්වත් නැහැ. ඉතින් මම නැත් කිව්වා දැන් වාට තිබ්බත් එක්ක ඉතින් ඒ වුණාට ඉතින් ඇත්තම කිව්ව 70%ක් ඔකුපෙන්සි එකේ 70%ක්ම කට්ටි පිරලා හිටියා හෝල් එකෙන්. ඉතින් මේ අඟහරුවාද වෙලා PVR එකේ අච්චර සුපිරි මූවිස් තව ඒ මගමන් යන ගමන. ඒක පිටරට සුපිරියවත් යන ගමන් තමයි මේක යන්නේ. ඉතින් හිතන්නකෝ කොච්චර සුපිරියක් වෙන්නේ නැද්ද කියලා. ඉතින් ඔයා තීරණය කරන්න ගිහිල්ලා ලංකාවේ මම දැක්ක. ඒ කියන්නේ මම මේ දැන් කොහොමද කියන්නේ ආධුනික පාතනා ගජමෑන් ගුත්තිල තව ගින්දරි 3 ඒ මූවිස් වලට පස්සේ දැක්ක සුපිරි ට්‍රෙන්ඩ් එකක් ආපු මේක තමයි මේක. ඒක ඕන තරම් මට බය නැතුව ප්‍රූෆ් පා උනත් දෙන්න පුළුවන්. මොකද හවුස්ෆුල් යනවා කියන්නේ මාර ඉදිර යනවා. මාර රෙස්පොන්ස් එකක් තියෙනවා. ඉතින් ඒක දිගටම අල්ලගෙන යන්නත් එයාලත් වැඩ කරන Kadira Divyaraja සෑහෙන හොඳ ලස්සන ප්‍රොමෝට් කරන මූවි එක. ඉතින් සෑහෙන හොඳ රෙස්පොන්ස් එකක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒක ගොඩාක් වටිනවා. මොකද ඒක බැලිය යුතුයි. ඒ වගේම හැම කෙනෙක්ටම බලන්න පුළුවන්. කියනවා පොඩි ළමයෙක් ඉඳන් ලොකු ලොකු වැඩිහිටියන්ට පවා බලන්න පුළුවන් මූවි එකක්. ඉතින් වයස් භේදයකින් තොරව ෆිල්ම් එක බලන්න පුළුවන් එකක්. අනිවාර්යෙන් ගිහලා බලන්න Kadira Divyaraja. ඔයාලා නොදන්න දේවල් පවා ඔයාලට දැනගන්න පුළුවන් මේ චිත්‍රපටයේ. ඉතින් සෑහෙන ලස්සන චිත්‍රපටයක්. ඉතින් ජීවිතේ එකපාරකට බලන්න. දෙවියන් තමන් හිතින් මාගත දෙවියන්ම ඔයාලා ඇස් වලින් ගිහලා ඇස් දෙකෙන් වලකිලා බලන්න තිරේ Kadira Divyaraja. ඉතින් අපිත් ආයෙ හමු Kadira Divyaraja ගැන මම වෙනම තව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක තාම දාලා නැහැ. ඒක ඉක්මනට මේ තකන් ඉතින් ඉන්න. ඉතින් මම ඔයාලා මේ බ්ලොග් එක බලන දවසේ يعني 9 වෙනිදා මගේ ස්පෙෂල් දවසක්. මගේ බර්ත්ඩේ එක. ඒ බර්ත්ඩේ බ්ලොග් එකේ ඊළඟ දවසේ. ඉතින් හැමෝටම කරලා සිටින වලට ඉතින් ලයික් කරන්න කමෙන්ට් ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. ඉතින් ඊළඟ බ්ලොග් එක හැමෝම එතකන් ඉතින් බයි. අද ලස්සන දවසක්.
Bye.